බයිනොකියුලර් එකක් මිලදී ගැනීම තරමක ලොකු තීරණයක්. ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් නේ. ඉතින් මිල අධික වීම එක හේතුවක්. ඒ වගේම ගොඩක් මොඩල්ස් තියෙන නිසා කොයි එක තෝරගන්නවද කියන එකත් ප්‍රශ්නයක්. ඉතින් ඒ නිසා අපි හිතුවා මේ බයිනොකියුලර්ස් ගැන අපි කරන 4 වෙනි වීඩියෝ එක. ඒකෙන් අපි හිතුවා බයිනොකියුලර්ස් මිලදී ගන්න අවශ්‍ය කරන ටිප්ස් 10ක් දෙන්න කියලා. ඒ ටිප්ස් 10 උදව් කරගෙන බයිනොකියුලර් එකක් මිලදී ගැනීම පහසු කරගන්න පුළුවන් වෙයි කියලා අපි හිතනවා. අපි ගිහිල්ලා බලමු ටිප්ස් 10 මොනවද කියලා. ටිප්ස් 10 මොනවද කියන එකේ ඩීටේල් එකට යන්න කලින් අපි කෙටියෙන් බලමු සමරි එකක් විදිහට මොනවද මේ ටිප්ස් 10 කියන්නේ කියලා. ඉස්සෙල්ලාම බයිනොකියුලර් එකක් අවශ්‍ය කරන්නේ මොන පර්පස් එකටද කියන එක තීරණය කරගන්න ඕනේ. ඒකම ඒ පර්පස් එකටත් තමන්ගේ වයසටත් ගැලපෙන ස්පෙසිෆිකේෂන් මොකක්ද කියන එක තීරණය කරගන්න ඕනේ. ඊට පස්සේ තමන්ගේ බජට් එක තීරණය කරගන්න. ඒ ටික කරාට පස්සේ බ්‍රෑන්ඩ්ස්, මොඩල්ස් ගණනාවක් අතට අරන් පරීක්ෂා කරලා බලන්න. ඒ පරීක්ෂාවේදී වැදගත්ම දේ තමයි ඔප්ටිකල් ක්වොලිටි කියන එක. ඊළඟට ඔප්ටිකල් ක්වොලිටි වලටම සම්බන්ධයි. නමුත් ඒකට විශේෂ අවධානයක් දෙන්න ඕන හින්දා වෙනම ටිප් එකක් හැටියට ඒක කියනවා කෝටින්ග්ස් ගැන බලන්න. ඊට පස්සේ බිල්ඩ් ක්වොලිටි එක. කොයිතරම් හොඳින් බයිනොකියුලර් එක හදලා තියෙනවද කියන එක. ඊළඟට ඩිසයින් එක. මොන ඩිසයින් එකේ බයිනොකියුලර් එකක්ද කියන එක. මොකද ඩිසයින් එක අනුව ප්‍රයිස් එක වෙනස් වෙනවා. ඊට පස්සේ ෆොග් ප්‍රූෆ්, වෝටර් ප්‍රූෆ් තියෙනවද කියන එක බලන්න. ඊළඟට බයිනොකියුලර් එකේ බර මොන වගේ තමන්ගේ අතට පහසු බරක්ද කියන එක බලන්න. අවසාන වශයෙන් 10 වෙනි ටිප් එක හැටියට වොරන්ටි රිටර්න් පොලිසි එකක් තියෙනවද, ඒක මොන වගේද, ඊළඟට රිවිව්ස් වල මොනවද කියන්නේ කියන ඒ ටික බලන්න. හරි. ওই ටික තමයි සමරි එකක් හැටියට කිව්වොත් මේ අපි 10 ටිප්ස් වලින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි ඩීටේල් එකට ගිහිල්ලා බලමු. ටිප් 1. පළවෙනි ටිප් එක අපි බලනවා අපිට බයිනොකියුලර් එකක් අවශ්‍ය කරන්නේ මොන පර්පස් එකටද කියලා. අපේ අවශ්‍යතාවය මොකක්ද කියලා. ටිප් 2. ඊට පස්සේ දෙවෙනියට අපිට බයිනොකියුලර් එකක් අවශ්‍ය කරන පර්පස් එක අනුව මොන ස්පෙસિෆිකේෂන්ද හරියන්නේ කියලා තීරණය කරගන්න ඕනේ. මෙතන උඩ ලින්ක් එකේ තියෙන 3 වෙනි වීඩියෝ එකේ තියෙනවා අවශ්‍යතාවය මොකක්ද කියන එක අනුව මොන ස්පෙસિෆිකේෂන් තෝරගන්න ඕනිද කියන විස්තරය. මේ ස්පෙસિෆිකේෂන් තෝරද්දී තමන්ගේ වයස කියන එකත් සලකා බැලිය යුතු දෙයක්. මොකද සමහර ස්පෙસિෆිකේෂන්ස් වයසත් එක්ක ඒ තරම්ම ප්‍රයෝජනයක් නැති වෙන්න පුළුවන්. මොකද වයස අනුව වෙනස් වෙන හින්දා වයසයි අවශ්‍යතාවයයි පර්පස් එකයි කියන දෙක සලකලා ඕනේ ස්පෙસિෆිකේෂන් තෝරගන්න. මේ ස්පෙસિෆිකේෂන් තෝරද්දී බලන්න ඕනේ මොන මැග්නිෆිකේෂන් එකද, මොන ඔබ්ජෙක්ටිව් ලෙන්ස් ඩයමීටර් එකද, ඊළඟට මොන පවර් එකද, ඒ කියන්නේ එක්සිට් පියුපිල් කියන එක තමන්ට ගැලපෙන්නේ කියන දේවල් ටික තමයි බලන්න තියෙන්නේ. ඒ ගැන තව ඊට අමතරව කියන්න තියෙන දෙයක් තමයි බයිනොකියුලර් එක තෝරගන්නේ වයිල්ඩ් ලයිෆ් වීවිං වලට, බර්ඩ් වොචින් වලට, නැත්නම් ක්‍රීඩා තරඟ බලන්න වගේ දෙයකට නම් සහ මේ තමන්ගේ පළවෙනි බයිනොකියුලර් පෙයා එක නම් එතකොට මොන විදිහේ එකක් වඩා සුදුසුද කියලා. මැග්නිෆිකේෂන් එක 8ක් වෙන ඔබ්ජෙක්ටිව් ලෙන්ස් ඩයමීටර් එක 42 වගේ 42 වගේ ස්පෙસિෆිකේෂන්ස් තෝරන එක වැඩිය හොඳයි පළවෙනි පෙයා එක නම්. සහ විශේෂයෙන් වයිල්ඩ් ලයිෆ් වීවිං වගේ දේවල් වලට නම්, බර්ඩ් වොචින් වගේ දේවල් වලට නම් මේ බයිනොකියුලර්ස් තෝරගන්නේ. මොකද ඒ විදිහේ ස්පෙસિෆිකේෂන් තියෙන බයිනොකියුලර් එකකින් අපි බලන්න යන ටාගට් එක මේ ස්පොට් කරගන්න ලේසි මැග්නිෆිකේෂන් 10 වලට වඩා. මැග්නිෆිකේෂන් 10 කියන එක ටිකක් බයිනොකියුලර් එක ටිකක් හුරු වුණාට පස්සේ කෙනෙකුට වඩා සුදුසුයි. ඒකෙන් කියන්නේ අනික් කෙනෙකුට සුදුසු නෑ කියලා. අනික් දේ තමයි ඔබ්ජෙක්ටිව් ලෙන්ස් ඩයමීටර් එක 30 වලට වඩා පහළ වැලියුස් තියෙන ඒවට නොයනවා නම් හොඳයි. මොකද මේ 30 වලින් පහළට ගියාට පස්සේ හදන ඉමේජ් එක එච්චර පැහැදිලි එකක් නෙවෙයි, ඒ තරම් බ්‍රයිට් එකක් නෙවෙයි. ටිප් 3. තමන් බයිනොකියුලර් එකකට වියදම් කරන්න ලෑස්ති වෙන්නේ මොන මිලක්ද කියන එක, තමන් දෙන්න ලෑස්ති වෙන්නේ මොන මිලක්ද කියන එක තීරණය කරගන්න. තමන්ගේ බජට් එක තීරණය කරගන්න. මොකද බයිනොකියුලර්ස් ලොකු පරාසයක මිල ගණන් තියෙනවා. සාමාන්‍යයෙන් ඩොලර් වලින් ගත්තොත් ඩොලර් 10-15 ඒවත් තියෙනවා. ඒ වෙන්න වැඩක් නෑ ඇත්තට.
නමුත් අපිගේමක $50-60 වගේ ඉඳලා $2700 $2800 වගේ වෙනකන් තියෙනවා. එතකොට ලංකාවේ ගත්තත් මම හිතනවා සාමාන්‍යයෙන් රුපියල් 10,000 වගේ ඉඳලා ලක්ෂ 2.5 වගේ වෙනකන් බයිනොකියුලර්ස් තියෙනවා. ඉතින් මේ රේන්ජ් එක තුල කොතනද මේ අපේ බජට් එක තියෙන්නේ කියන එක තීරණය කරගන්න ඕනේ. දැන් මේක තීරණය කරගන්න ලේසි පොඩි ඉන්ටර්නෙට් සර්ච් එකක් දැම්මනම් තමන් බයිනොකියුලර් එකක් මිලදී ගන්න බලන මාකට් එකේ බයිනොකියුලර්ස් වල මිල ගණන් මොන වගේද කියලා බලන්න. එතකොට තේරෙනවා මොන වගේ ප්‍රයිසස්ද තියෙන්නේ කියලා. අනිත් එක මේ ලොකු නම් තියෙන සෙලර්ස්ලා වගේම එහෙම නැති පොඩි සෙලර්ස්ලාත් ඉන්නවා. ඒගොල්ලන්ගේ සමහර විට ගණන් අඩු වෙන්නත් පුළුවන්. ඒ වගේම යූස් බයිනොකියුලර්ස් තියෙනවා. ඒවනම් ඉතින් ඉතාම හොඳ පරීක්ෂාවකින් ගන්නවා නම් විශේෂයෙන් ලංකාව වගේ රටක. මොකද ෆංගස් තියෙන්න පුළුවන්, ඒ වගේ ප්‍රශ්න තියෙන්න පුළුවන්. කොහොම වුණත් යූස් නම් පරිස්සමෙන් ගන්න ඕනි. හැබැයි ඉතින් මිලේ සෑහෙන අඩුවක් තියෙන්න පුළුවන්. ටිප් 4 ඊළඟට මේ ඔප්ටිකල් ක්වොලිටි කියන එකේදී අපි බලන්නේ බයිනොකියුලර් එකෙන් අපිට හදලා දෙන ඉමේජ් එක මොනතරම් පැහැදිලි, මොනතරම් ආලෝකමත් බ්‍රයිට් පින්තූරයක්ද කියන දේ. එතකොට මේක ගැන අදහසක් ගන්න පුළුවන් වෙන්නේ ඇත්තටම මොඩල්ස් හරි නැත්නම් බ්‍රෑන්ඩ්ස් දෙක තුනක් පරීක්ෂා කරලා බැලුවොත් තමයි එකම ස්පෙસિෆිකේෂන් එක තියෙන දෙක තුනක් පරීක්ෂා කළොත් තමයි තේරෙන්නේ එකකට වඩා අනික බ්‍රයිට්ද නැද්ද කියන එක. ඊළඟට තව වැදගත්ම දෙයක් තමයි ඒ හදන ඉමේජ් එකේ මොන හරි විකෘතිතා තියෙනවද කියන එක බලන්න ඕනේ. ඔය විකෘතිතා මූලික වශයෙන් දෙආකාරයක් තියෙනවා. එකක් තමයි ඉමේජ් එකම වෙනස් වෙලා තියෙන්න පුළුවන්. නිකන් අපි බැලුවාම බයිනොකියුලර් එක ඇතුලෙන් බැලුවාම අපිට රවුන්ඩ් ෆීල්ඩ් එකක් පේන්නේ. ඒ ෆීල්ඩ් එකේ මැද හරිය ෂාප්වට තියෙන්න පුළුවන්. අයින බ්ලර්ඩ් බොඳ වෙලා තියෙන්න පුළුවන්. ඒකට එහෙම එකක් නම් ඒක ප්‍රශ්නයක්. ඔප්ටිකල් ක්වොලිටි එක බාලයි. ඊළඟට එහෙම නැත්තම් පොඩ්ඩක් ඇද වෙලා පේන්න පුළුවන්. අපි කියමු අපි කෙලින් තියෙන ලයිට් කණුවක් හරි ගහක් හරි දිහා බැලුවම ඒක ඇද වෙලා පේනවා. අස්වාභාවික විදිහේ ඇදයක් අපිට පේනවා. නැත්තම් අපි හිතමු අපි ඈත තියෙන කොටු දැලක් වගේ දෙයක් දිහා බැලුවොත් ඒ කොටු දැලේ මැද හරියෙන් මහත් වෙලා උඩිනුයි යටිනුයි හීන් වෙලා පේන්න පුළුවන්. එහෙම නැත්තම් ඒක අනික් පැත්තට පේන්නත් පුළුවන්. මැද හරියෙන් හීන් වෙලා උඩිනුයි යටිනුයි මහත් වෙලා. ඉතින් ඒවා ඇබරේෂන්ස් කියලා කියන්නේ ෆිසිකල් ඇබරේෂන්ස් කියලා. ඒවා ලෙන්සස් වල සහ ප්‍රිසම්ස් වල ප්‍රශ්න, මූලික වශයෙන් ලෙන්සස් වල ප්‍රශ්න. ඉතින් එහෙම බයිනොකියුලර්ස් ගැනීම සුදුසු නෑ. ඒවා ටිකක් බාල තත්ත්වයේ තියෙන්නේ. අනිත් ඇබරේෂන් එක තමයි අපි කියනවා ක්‍රොමැටික් ඇබරේෂන් කියලා. ආලෝකයේ සිද්ධ වෙන වෙනස්කම. කියන්නේ ඉමේජ් එක හදන ඉමේජ් එකේදී ආලෝකය කරන එක ප්‍රශ්න. ඒක නිසා ඇත්තටම නිකන් ඉමේජ් එක වටේ රැස්මාලාවක් පේනවා. කහ පාට වෙන්න පුළුවන්, හුඟක් වෙලාවට කහ පාට. නැත්තම් නිල් පාට වෙන්න පුළුවන්. එහෙම ක්‍රොමැටික් ඇබරේෂන් කියලා රැස්වලල්ලක් පේනවා. ඉතින් එහෙම එකක් විශේෂයෙන් වයිල්ඩ් ලයිෆ් වීවිං වගේ දෙයකට හරි ප්‍රශ්නයක්. දැන් කුරුල්ලෙක් අඳුරගන්න කුරුල්ලා දිහා බැලුවාම කුරුල්ලගේ සුදු පාට පිහාටුවේ වටේට කහ පාට එජස් පේනවා නම් අපි නෝට් කරගනි මෙයාගේ මෙහෙම කහ පාට එජස් තියෙන පිහාටු තියෙනවා කියලා. හැබැයි පොතක් බැලුවාම එහෙම කුරුල්ලෙක් නැහැ. ඉතින් ඒක නිසා මේ ක්‍රොමැටික් ඇබරේෂන් තියෙන මේ බයිනොකියුලර්ස් අරගෙන හරියන්නේ නැහැ. විශේෂයෙන්ම මේ බර්ඩ් වොචින් නැත්නම් වයිල්ඩ් ලයිෆ් වීවිං වලට. මෙතනදී බලන්න ඕනි තව එක විකෘතිතාවයක් තමයි බයිනොකියුලර් එකේ කොලිමේෂන් එරර්ස් තියනවාද කියන එක. මේකෙන් කියන්නේ මේ බැරල්ස් දෙකෙන් හදන ඉමේජස් දෙක හරියටම එක උඩ එක වැටෙනවද නැද්ද කියන தත්ත්වය. දැන් අලුත් බයිනොකියුලර් එකක උන මේ தත්ත්වය තියෙන්න බැරි කමක් නැහැ. එතකොට මෙහෙම කොලිමේෂන් ප්‍රශ්නයක් තියෙනවා නම් ලොකුවට තියෙනවා නම් අපිට හොඳටම ඩබල් ඉමේජස් පේනවා. හොඳ ෂාප් ඉමේජ් එකක් පේන්නේ නැහැ. යන්තමට නම් තියෙන්නේ සමහර විට අපිට බයිනොකියුලර් එක පාවිච්චි කරනකොට එහෙම ඩබල් ඉමේජස් පේන්නේ නැති වෙන්නත් පුළුවන්. ඒ වුණාට අපිට ඔළුවේ කැක්කුම් එන්න පුළුවන්, ඇස් වලට අපහසුතා එන්න පුළුවන්. එහෙම දේවල් වෙනවා. කොහොම වුණත් ඔය යන්තම් තිබුණත් ගොඩක් කල් මේ විදිහේ බයිනොකියුලර් එකක් පාවිච්චි කළොත් ඒක අපේ ඇස් පෙනීමටත් ප්‍රශ්නයක් ඇති කරන්න පුළුවන් දීර්ඝකාලීනව ගත්තාම. ඒ නිසා කොලිමේෂන් එරර්ස් තියෙනවද කියලා චෙක් කරලා බලන්න ඕනි අනිවාර්යයෙන්. ඒක කරන්න පුළුවන් ලේසිම විදිහ මෙන්න මෙහෙමයි. දැන් අපි සාමාන්‍ය විදිහට බයිනොකියුලර් එක ඇස් දෙකට තියෙනවා. තනි රවුන්ඩ් ෆීල්ඩ් එකක් අපිට පේන විදිහට.
ඊට පස්සේ අපි මේක ફોකස් කරගන්නවා ඈත තියෙන හරස් ඉරකට. අපි ගියමු පවර් ලයින් එකක් හරි, වහලයක දාරයක් හරි, පාලම් කැන්දක් හරි, එහෙම මොකක් හරි සරල රේඛාවක් තියෙන එකක් ඈත තියෙන එකකට. ඊට පස්සේ බයිනොකියුලර් එක හිමින් ඇස් වලින් ඈතට ගන්නවා අඟලක් අඟල් එකමාරක් විතර. එහෙම ගන්න ගමන් අර බැරල්ස් දෙක ඈත් කරනවා හින්ජ් එකෙන්. කලින් තනි රවුමකින් පේන එක දැන් රවුම් දෙකකින් පේන විදිහට. එහෙම ඈත් කළාම රවුම් දෙකකින් පේන විදිහට අර අපි බලාගෙන හිටපු හරස් රේඛාව එක රවුමකින් යන විදිහටම අනිත් රවුමෙන් පේන්න ඕනි. ඒ කියන්නේ එක දිගට එකම මට්ටමින් යනවා පේන්න ඕනි. එක රවුමක් ඇතුලෙන් පේන මට්ටමේම අනිත් රවුම ඇතුලෙනුත් පේන්න ඕනි. කොලිමේෂන් හොඳ නැහැ. එහෙම නැත්නම් මේක කැඩිලා මෙහෙම පොඩ්ඩක් එක රවුමක පේන්නේ එක මට්ටමකින් අනිත් රවුමේ පේන්නේ ඊට වඩා වෙනස් මට්ටමකින්. ඒ කියන්නේ කොලිමේෂන් ප්‍රශ්නයක් තියෙනවා. එතකොට අපි මේ කොටසෙදි කතා කරපු ඔය ඔප්ටිකල් ක්වොලිටි කියන ටිප් එකේ කරුණු ටික අපි සමරයිස් කළොත් අපි ගන්න ඕනේ හොඳට ආලෝකමත් පැහැදිලි විකෘතිතා වලින් තොර නැත්නම් විකෘතිතාවම ඉමේජ් එකක් හදන බයිනොකියුලර් එකක්. නමුත් මතක තියාගන්න ඕනේ දෙයක් තමයි ඔය අඩුපාඩු යම් තරමකට ඕනිම බයිනොකියුලර් එක තියෙන්න බැරි කමක් නැහැ. ඒ කියන්නේ මිල අධික සෑහෙන තරම් මිල අධික බයිනොකියුලර් එකක වුණත් ඔය අඩුපාඩු යම් ප්‍රමාණයකට තියෙන්න බැරි කමක් නැහැ. එතකොට ඒක පර්සනල් චොයිස් එක. තමන්ගේ වියදම් කරන්න ලෑස්ති මිලත් එක්ක කොයි තරමට මේ අඩුපාඩු තියෙන එක අපිට ඕකේද අපේ පර්පස් එකයි මිලයි අනුව කියලා තමයි අන්තිමට තීරණය කරන්න වෙන්නේ. යම් හිලව් කිරීමක් කොම්ප්‍රොමයිස් කිරීමක් කරන්න සිද්ධ වෙන්න පුළුවන්. මොකද බයිනොකියුලර් එකකට අපි ලක්ෂ 2.5ක් දෙන්න ලෑස්ති නම් එතකොට ඔය ප්‍රශ්න ඇත්තෙම නැති තරම් වෙන බයිනොකියුලර්ස් තියෙනවා. ඉතින් මම පෞද්ගලිකව හිතන්නේ නැහැ එහෙම ගොඩක් දෙනෙක් ඒ වගේ මිලක බයිනොකියුලර් එකකට යයිද කියලා, විශේෂයෙන් බිගිනර්ස්ලා. ඉතින් ඒ නිසා මේ යම් කොම්ප්‍රොමයිස් කිරීමක් කරන්න සිද්ධ වෙන්න පුළුවන්. මම අන්තිමට තව පොඩ්ඩක් මේ ටිප්ස් 10ම කතා කළාට පස්සේ අන්තිමට මම එක ස්ටඩි එකක් ගැන දෙයක් කියන්න බලාපොරොත්තු වෙනවා. ඒ ස්ටඩි එකෙන් ඇත්තටම පෙනිලා තියෙනවා එහෙම very high end binoculars නොවුනත් ඒ quality එකේ images හදන binoculars දැන් වෙනකොට තියෙනවා. ඉතින් ඒ නිසා මේ එහෙම එකක් තෝරගන්න පුළුවන් පරිස්සමෙන් හොයලා බැලුවහම. tip 5 ඊළඟට බලන්න ඕනි coatings ගැන. දැන් සමහර බයිනොකියුලර්ස් තියෙනවා coatings තියෙන, සමහර ඒවා තියෙනවා coatings නැති. ඒ coatings නුත් එක එක මට්ටමේ තියෙනවා. මේ coatings කියන්නේ බයිනොකියුලර් එකක lenses සහ prisms වල තියෙන ආලේපන. ඒවා ආලේප කරලා තියෙනවා යම් රසායනික ද්‍රව්‍ය වලින් ඒවයි performance වැඩි කරන්න. එතකොට මේ coatings තියෙන binoculars වලින් හදන image එක වඩා bright, වඩා පැහැදිලි. ඊළඟට ඒ coatings lens එකේ ඉස්සරහා lens එකේ විතරක් තියෙන්න පුළුවන්, එක layer එකක් වෙන්න පුළුවන්. ඉස්සරහයි පිටිපස්සේ lenses දෙකේම තියෙන්න පුළුවන්, layers එකකට වඩා තියෙන්න පුළුවන්. නැත්නම් lenses සහ prisms කියන දෙකේම මේ තියෙන්න පුළුවන් එක layers ප්‍රමාණය. ඉතින් ඒ වගේ එතකොට අර coated, fully coated, fully multi coated එහෙම එක වචන වලින් සඳහන් වෙනවා. ඉතින් ওই fully multi coated කියන එක නැත්නම් face coated කියලා කියන ඒවා තමයි වඩාම හොඳ මට්ටමේ coatings තියෙන්නේ. හැබැයි ඒ coatings එක මිලේ වැඩිවීමක් වෙනවා. එතකොට ඒක බලන්න ඕනි තමන්ගේ බජට් එකට ගැලපෙන විදිහට coatings නුත් ඇතුල් කරගන්න පුළුවන් වෙන්නේ කොහොමද කියලා. එහෙම ඒ තරම් මිල අධික නොවන බයිනොකියුලර්ස් තියෙනවා. එහෙම හොඳට fully multi coated ඒවා තියෙනවා. දැන් බයිනොකියුලර් එකක coatings තියෙනවද කියලා බලන්න කරන්න පුළුවන් සරලම දේ තමයි අපි බයිනොකියුලර් එක දිහා මෙහෙම බැලුවහම මම කලින් වීඩියෝ එකෙත් මේක පෙන්නුවා. දැන් මේ වගේ මේ කොළ පාට නැත්නම් නිල් පාට මේ දිස්නයක් lenses වල පේනවා නම් ඒ කියන්නේ coatings තියෙනවා කියන එක. මේකට පොඩි torch එකක් අල්ලලා බැලුවොත් එතකොට ඒ torch එකේ image එක පේනවා ඇතුලේ. ඒක නිල් පාටෙන් කියන්නේ coatings වල ප්‍රධාන දේ නිල් පාට coatings නම් එතකොට ඒක නිල් පාටෙන් පේනවා torch එළිය.
නැත්තම් කොළ පාටෙන් සමහර ඒවා තැඹිලි පාට නැත්තම් රතු පාට වගේ තියෙනවා. එහෙම ඒ වර්ණයෙන් පේනවා. කෝටින්ග්ස් නැත්නම් සුදු එළියක් තමයි පේන්නේ. ඒ කියන්නේ ටෝච් එක අපිට සුදු පාටෙන් එළියපත් වෙන සාමාන්‍ය ටෝච් එක පේන්නේ සුදු පාට එළියනේ. ඒ විදිහටම පේනවා මේ බයිනොකියුලර් එකේ ලෙන්ස් එකෙන් රිෆ්ලෙක්ට් වෙලා පේන එක. දැන් මේ කෝටින්ග්ස් වලට එනකොට තව මෙහෙම දේකුත් තියෙනවා. ඔයගොල්ලන් දැකලත් ඇති රතු පාට කෝටින්ග්ස් තියෙන ලෙන්ස් කෝටින්ග්ස් තියෙන බයිනොකියුලර්ස් තියෙනවා. තැඹිලි පාට තියෙනවා. ඒ සමහරක් ඒවා නයිට් විෂන් එහෙම කියලා ඇඩ්වර්ටයිස්ුත් කරනවා. ඉතින් සාමාන්‍යයෙන් අවවාදය තමයි අපි මුලින්ම බයිනොකියුලර්ස් පාවිච්චි කරන්න ගත්ත කාලේ අපිට හම්බ වුණු අවවාදයත් එහෙමයි. ඒ වගේ පාට කෝටින්ග්ස් තියෙන බයිනොකියුලර්ස් ලංකාව වගේ රටකට සුදුසු නෑ කියන එක. මොකද ඒ කෝටින්ග්ස් වලින් කරන්නේ ගොඩක්ම ආලෝකය කපා හරින එක. කෝටින්ග්ස් වලින් ඇත්තටම කරන්නේ ආලෝකය පෙරණ එක. යම් සන්ග්ලාස් එකක් දැම්මා වගේ තමයි. මේ ආලෝකය පෙරලා අවශ්‍ය කරන විදිහට ආලෝකය පෙරලා දීලා ඒ බයිනොකියුලර් එකෙන් බලාපොරොත්තු වෙන අරමුණ අනුව සුදුසු තරමේ පැහැදිලි ඉමේජ් එකක් හදලා දෙන එක. එතකොට අර රතු කෝටින්ග්ස් නැත්නම් තැඹිලි පාට කෝටින්ග්ස් තියෙන ඒවා හදලා තියෙන්නේ ගොඩාක් ආලෝකය පරාවර්තනය වෙන වටාපිටාවල් වලට. හිමෙන් වැසුණු ප්‍රදේශ වගේ එහෙම ප්‍රදේශවල පාවිච්චි කරන්න. ඉතින් ලංකාව වගේ රටකට එහෙම එකක් අවශ්‍ය නැහැ. සාමාන්‍යයෙන් කොළ පාට නැත්නම් නිල් පාට කෝටින්ග්ස් පෙන්වන බයිනොකියුලර්ස් තමයි අයිඩියල් කියලා කියන්නේ ලංකාව වගේ රටකට. ටිප් 6 ඊළඟට අපි බලන්න ඕනේ මේ බිල්ඩ් ක්වොලිටි එක. ඒකෙදි අපිට බලන්න පුළුවන් දේවල් තමයි බයිනොකියුලර් එකේ බැරල්ස් ප්ලාස්ටික්ද නැද්ද කියන එක. ඊළඟට ෆෝකසින් වීල් එක කොයිතරම් පහසුවෙන් කැරකෙනවද කියන එක. ස්මූත්ව කැරකෙනවද කියන එක. ඩයොප්ටර් වීල් එක අර eyepiece adjustment එක ඒක කොයිතරම් පහසුවෙන් කැරකෙනවද, අපි කරකවලා තියෙන තැන එක තියෙනවද නැත්නම් ප්ලේ එකක් තියෙනවද කියන එක. ඊළඟට eye cups කිසියම් ඉන්ක්‍රිමන්ට්ස් ඇතුව උඩට ගන්න පහළට ගන්න පුළුවන්කම තියෙනවද, අපි නවත්තන තැන යා නැවතිලා ඉන්නවද. ඊළඟට රබර් ආම එකක් තියෙනවද බැරල් එකේ පිටින්. එතකොට කියන්නේ grip එක හොඳද, අතට පහසුවක් තියෙනවද. ඔය වගේ දේවල් තමයි මේ බිල්ඩ් ක්වොලිටි එක කියන එකේදී බලන්න තියෙන්නේ. හින්ජ් එක බයිනොකියුලර් එකේ බැරල්ස් ඈඩ් කරන එක ලං කරන එක පහසුවෙන් වෙනවද නැත්නම් හරිම තදයිද. ඔය වගේ දේවල් තමයි බිල්ඩ් ක්වොලිටි එකේදී බලන්න තියෙන්නේ. ඉතින් මේ කියන බිල්ඩ් ක්වොලිටි එකෙන් Tamanට සුදුසුයි කියලා හිතෙන අපි බයිනොකියුලර්ස් කීපයක් පරීක්ෂා කරලා බැලුවාම Tamanට වඩා සුදුසුයි කියලා හිතෙන එක වඩා පහසුවෙන් හැන්ඩල් කරන්න පුළුවන් එකට යන්න තියෙන්නේ. අනිත් කරුණුත් සලකලා බලලා. දැන් ඕකේ මෙහෙම දේවලුත් තියෙන්න පුළුවන්. අනිත් හැම දෙයකින්ම හොඳයි, ඔප්ටිකල් ක්වොලිටි හොඳයි, මිලත් හරි, අපේ බජට් එකට ඒ ඔක්කොම හරි. හැබැයි ෆෝකසින් වීල් එක තද වැඩි, හින්ජ් එක තද වැඩි, අයි කප්ස් හොඳින් උස් පහත් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඇහි ඉඳලා ලෙන්ස් එකට තියෙන දුර අපි කියන්නේ අයි රිලීෆ් කියලා. ඒක මාදී ඔය වගේ ඔහොම ප්‍රශ්න ඒ වගේ ප්‍රශ්න නිසා අනිත් දේවල් වලින් සුදුසු බයිනොකියුලර් එකක් නුසුදුසු වෙන්නත් පුළුවන්. අර ඒක නිසා තමයි සාමාන්‍යයෙන් කියන්නේ no two binoculars are the same කියලත් ඒ වගේම no two people use the binocular in the same way කියලා. මේ binoculars දෙකක් එක සමාන වෙන්නේත් නැහැ. ඒ වගේම දෙන්නෙක් එකම විදිහට binocular එක පාවිච්චි කරන්නේත් නැහැ කියලා. ඉතින් ඒ නිසා අර තමන් දන්න කෙනෙක් ගාව, යාළුවෙක් ගාව මෙන්න මේ binocular එක තියෙනවා කියන එකෙන්ම තමන්ටත් මේක හරි කියලා තීරණය කරන්න යන්න හොඳ නැහැ. පරීක්ෂා කරලා බලන්න ඕනේ. තව දෙයක් තියෙනවා. දැන් ඒකත් මේ build quality එක ඇතුළෙම කියන එක තමයි වඩා සුදුසු මං හිතන්නේ. දැන් සමහර binoculars තියෙනවා zoom binoculars කියලා. එතකොට ඒ කියන්නේ අර magnification එක කියන එකට තනි value එකක් නෙමෙයි තියෙන්නේ. දැන් අපි කලින් වීඩියෝ එකේ කතා කළා magnification 8/40, 10/42 එහෙම එක ගණන් තියෙනවා කියලා. ඒකේ මුල value එකනේ magnification කියන්නේ. ඕකට 8 හරි 10 හරි තනි එකක් නෙමෙයි 10 to 15 එහෙම range එකක් දෙනවා zoom කියලා. ඒ zoom binoculars සාමාන්‍යයෙන් ගන්න සුදුසු නෑ කියන එක තමයි සාමාන්‍ය ඇඩ්වයිස් එක. මොකද ඒවයි image quality එක ඒ තරම් හොඳ නෑ අනිත් binoculars වල තරම් කියලා. සහ repairs එන්න තියෙන chance එකත් වැඩි කියලාත් අදහසක් තියෙනවා. ඒ වගේම තව එකක් තියෙනවා image stabilized binoculars කියලා. ඒවට බැටරි දාන්න ඕනි. මේ ඒවා ඉතින් සමහර බොහොම අඩු පිරිසක් තමයි ඒවා තාම පාවිච්චි කරන්නේ මම දන්න තරමින් නම්.
සමහරු ඉතින් ඒක හොඳයි කියලා කියනවා. ඒ වුණාට එහෙම හොඳයි කියපු අවස්ථාවලත් මම දැකලා තියෙනවා ඒකට ගොඩක් ආගියුමන්ට්ස් යනවා. ඒ ඉමේජ් ස්ටැබිලයිස් බයිනොකියුලර් එකකට වියදම් කරන ගාණෙන් වඩා හොඳ නෝමල් බයිනොකියුලර් එකක් ගන්න පුළුවන් කියලා වඩා හය ක්වොලිටි බයිනොකියුලර් එකක්. පෞද්ගලිකව මමත් හිතනවා ඒ දෙවෙනි අදහස හරි කියලා. මේ නෝමල් බයිනොකියුලර් එකක් තරමක් වැඩි ගාණක් දීලා ගන්න පුළුවන් කමක් තියෙනවා නම් ඉමේජ් ස්ටැබිලයිස් එකකට යනවට වැඩිය දැනට තියෙන තාක්ෂණය අනුව මම හිතන්නේ ඒක තමයි වඩා හොඳ අදහස කියලා. ටිප් 7 ඊළඟට බයිනොකියුලර් එකේ ඩිසයින් එක මෝස්තරය මොකක්ද කියන එක අනුවත් බයිනොකියුලර් එක තෝර ගැනීමේදී යම් යම් දේවල් වෙනස් වෙනවා. මම කලිනුත් කිව්වා මිල වෙනස් වෙනවා ඩිසයින් එකත් එක්ක. ඒ වගේම අපේ කලින් වීඩියෝ එකේ කිව්වා මේ පර්පස් එක පර්පසස් වලට බයිනොකියුලර්ස් තෝරද්දි සමහර පර්පසස් වලට වඩා හොඳ ෆොරෝ ප්‍රිසම් බයිනොකියුලර්ස් කියලා. එතකොට ඒ ෆොරෝ ප්‍රිසම්ද රූෆ් ප්‍රිසම්ද කියන ඩිසයින් දෙකෙන් එකක් තෝර ගැනීම කියන එකෙන් මිලේ සෑහෙන වෙනසක් වෙනවා. ඒ වගේම දැන් අර කලින් වීඩියෝ එකේ කිව්වා වගේම ওই දෙකේම වාසි අවාසි තියෙනවා. හැබැයි ෆොරෝ ප්‍රිසම් වල මේ බයිනොකියුලර් එක පොඩ්ඩක් ලොකුයි. හැබැයි මිලෙන් අඩුයි. මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් රිපෙයාර් කරන්න පහසුයි. ඒ වගේම ෆොරෝ ප්‍රිසම් බයිනොකියුලර් එකකින් වඩා වැඩි පරාසයක් පෙන්වනවා. අර ෆීල්ඩ් ඔෆ් වීව් එක ලොකුයි. අනිත් පැත්තට රූෆ් ප්‍රිසම් ගත්තොත් ඒවා ස්ලිම් හැන්ඩ්ලිං අයිට වඩා පහසුයි. මිල චුට්ටක් වැඩි. ඒක තමයි ඒකට තියෙන එක අවාසියක්. හැබැයි ෆොග් ප්‍රූෆින් වෝටර් ප්‍රූෆින් තියෙන්න වැඩි chance එකක් තියෙන්නේ ඒ බයිනොකියුලර්ස් වල. මොකද ඒවා එහෙම සීල් කරන්න වඩා පහසුයි. ටිප් 8 ඊළඟට ෆොග් ප්‍රූෆින් වෝටර් ප්‍රූෆින් කියන දෙක මේක අපි තුන්වෙනි වීඩියෝ එකේ කතා කළා. ෆොග් ප්‍රූෆින් සහ වෝටර් ප්‍රූෆින් ගැන යම් විස්තරයක්. මේක අත්‍යවශ්‍යම දෙයක් නෙවෙයි කියලා මම කිව්වා. ඒ කියන්නේ එහෙම නැතුව පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා පරිස්සමෙන් පාවිච්චි කළොත්. නමුත් ෆොග් ප්‍රූෆින් තියෙන එක නම් ලංකාව වගේ රටක විශේෂයෙන් සෑහෙන වැදගත්. හැබැයි ෆොග් ප්‍රූෆින් වෝටර් ප්‍රූෆින් එනකොට මිල පොඩ්ඩක් වැඩි වෙනවා. නමුත් ඉතින් අපි කීපයක් පරීක්ෂා කරලා බලනකොට අපිට affordable ගාණක් ඇතුලේ අපේ බජට් එක ඇතුලේ අනික් ෆීචර්ස් එක්ක වෝටර් ප්‍රූෆින් ෆොග් ප්‍රූෆින් තියෙන බයිනොකියුලර් එකක් තියෙන බැරි කමක් නැහැ. එහෙම තියෙන සෑහෙන chance එකක් තියෙනවා. මොකද තාක්ෂණයේ දියුණුවත් එක්ක මේ ලක්ෂණ වඩා මිලෙන් අඩු බයිනොකියුලර්ස් වලටත් දැන් ඇවිල්ලා තියෙනවා. ටිප් 9 බයිනොකියුලර් එකේ බර ඊළඟට අපි බලන්න තියෙන ටිප් එක. බර කියන එක ඇත්තටම වැදගත් වෙන්නේ දීර්ඝ කාලයක් පාවිච්චි කරනවා නම්. ඒ කියන්නේ එක දවසක් තුළ හුඟක් වෙලා බයිනොකියුලර් එක පාවිච්චි කරනවා නම්, ඊළඟට එක වෙලාවකදී ගොඩක් වෙලා පාවිච්චි කරනවා නම්, ඊළඟට තමන්ගේ අතේ ප්‍රමාණය, ආම් එකේ ස්ට්‍රෙන්ත් එක, එතකොට තමන් බයිනොකියුලර් එක ගෙනියන්නේ කොහොමද කියන එක, ඒ කියන්නේ නෙක් ස්ට්‍රැප් එකක්ද නැත්නම් හානස් එකක්ද කියන එක, මේ වගේ දේවල් එක්ක බර කියන එක සෑහෙන සැලකිය යුතු දෙයක් බවට පත් වෙනවා. දැන් සමහර ඔප්ටිකල් ක්වොලිටි, බිල්ඩ් ක්වොලිටි ආදියෙන් ඉතා හොඳ බයිනොකියුලර්ස් තියෙනවා. ටිකක් හැන්ඩ්ලින් අමාරුයි, අත් දෙකට ඒක ලොකු වැඩි නැත්නම් බරෙන් වැඩි, එහෙම ප්‍රශ්න තියෙනවා. ඒක යම් තරමකට සැලකිය යුතු දෙයක්. කීපයක් පරීක්ෂා කරලා බැලීමේ වැදගත්කම වෙන්නේ ඒකයි. Tamanට මේක මෙහෙම පාවිච්චි කරන්න කම්ෆර්ටබල්ද කියන දේ බලන්න ඕනි දෙයක්. ලාස්ට් ටිප් එක ටිප් 10. ඊළඟට වොරන්ටි ඉන්ෆර්මේෂන්, රිටර්න් පොලිසි සහ රිවීව්ස් කියන එක. වොරන්ටි එක නම් හුඟක්ම වැදගත් දෙයක්. රිටර්න් පොලිසි මම දන්නේ නැහැ ලංකාවේ එහෙම රිටර්න් පොලිසි කියලා දෙයක් තියෙනවද කියලා. මොකද ලංකාවේ මාකට් එකේ විදිහට සහ වෙනත් සමහර රටවල් වලත් එහෙම වෙන්න පුළුවන්. ඒකත් බලන එක වැදගත්. මොකද සමහර බ්‍රෑන්ඩ්ස් වල එහෙම තියෙන්න බැරි කමකුත් නැහැ ලංකාවේ උනත් දැන් වෙනකොට. වොරන්ටි ඉන්ෆර්මේෂන් නම් බලන්න ඕනි. මොකද සමහර බයිනොකියුලර්ස් වලට 1 year වොරන්ටි තියෙන්න පුළුවන්. තව සමහර ඒවාට 10 years, 25, 20, 30 සමහර ඒවාට ලයිෆ් ටයිම් වොරන්ටි තියෙන ඒවා තියෙනවා. විවිධ ඒවා තියෙනවා. ඒකෙන් සාමාන්‍යයෙන් high end binoculars වල වැඩි මිලක් දෙන්න සිද්ධ වෙන binoculars වල වඩා හොඳ warranties තියෙනවා. කොහොම වුණත් warranty information හොයලා බලන්න ඕනේ. ඊළඟට reviews, independent reviews, නිකන් Google reviews හරි එහෙම මොනවයි හරි අර product එකට සම්බන්ධ site එකක තියෙන reviews නෙමෙයි, independent reviews තියෙන ඒවා බලන්න. ඒකෙන් යම් අදහසක් ගන්න පුළුවන්. හැබැයි
ඒ මාකට් එක අනුවත් ඕක වෙනස් වෙනවා. දැන් සමහර ප්‍රොඩක්ට්ස් තියෙනවානේ මේ සවුත් ඒෂියා වලට වෙනම එකම මොඩල් එක තමයි. හැබැයි සවුත් ඒෂියන් මාකට් එකට එවන එක නෙමෙයි යුරෝපියන් මාකට් එකට යවන්නේ. නැත්නම් නෝර්ත් ඇමරිකන් මාකට් එකට යවන්නේ ඒකම නෙමෙයි. එතකොට බ්‍රෑන්ඩ් නේම් එකයි මොඩල් එකයි එකම වුණාට ප්‍රොඩක්ට්ස් දෙකේ වෙනස්කම් තියෙනවා. ඉතින් එහෙම නිසා මේ ඔය තමන් බලන මාකට් එක තුල තියෙන ප්‍රොඩක්ට් එකට තියෙන රිවිව්ස් හරියටම ස්පෙસિෆිකලි මොනවද කියලා ඉන්ඩිපෙන්ඩන්ට් රිවිව්ස් බලන එකෙන් ෆයින් ටියුන් කරගන්න පුළුවන් තමන්ගේ සෙවීම. එතකොට අවසාන වශයෙන් මෙන්න මේ කරුණු ටික කියන්න කැමති. බයිනොකියුලර්ස් ගන්න යනකොට ඔය කියන ටිප්ස් ටික උදව්වක් කරගන්න තමන් අතට අරගෙන පරීක්ෂා කරලා බලන්න. මොඩල්ස් කීපයක් බ්‍රෑන්ඩ්ස් නම් එහෙම කීපයක් බයිනොකියුලර්ස් කීපයක් අතට අරගෙන පරීක්ෂා කරලා බලන්න. තමන්ට ගැලපෙන්නේ කොයි එකද කියන එක ඒ විදිහට තීරණය කරන්න. එක කරුණ. මොකද බයිනොකියුලර් එක ගැන සියලු කරුණු දැන් අපි ওই ටිප්ස් වලින් කතා කරපු සියලු කරුණු සැලකුවාම එක්කෙනෙකුට ගැලපෙන බයිනොකියුලර් එක තව එක්කෙනෙකුට ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ නිසා මේ මොනතරම් ඔප්ටිකල් ක්වොලිටි, බිල්ඩ් ක්වොලිටි හොඳ වුණත් වෙනස් කරුණු වලින් වෙනත් කරුණු වලින් නොගැලපීමක් තියෙන්න පුළුවන්. ඒ නිසා හොඳට ඒක පරීක්ෂා කරලා බලන්න. උදාහරණයක් විදිහට දැන් මම දැකලා තියෙනවා මෙන්න මෙහෙම ඒවා. බයිනොකියුලර් එක නියමයි, අනික හැමදේම හොඳයි, බර වැඩි කියලා එහෙම කියන අවස්ථා තියෙනවා. බයිනොකියුලර් එකේ ඉමේජ් ක්වොලිටි එක නම් නියමයි. හැබැයි මේ කන්ට්‍රෝල්ස් හරි තදයි. ඉමේජ් ක්වොලිටි එක නියමයි. හැබැයි ලේසියෙන් ફોකස් කරගන්න බෑ. තියෙන එහෙම ප්‍රශ්න තියෙනවා. ඒවා නිසා තමන්ම හොඳට පරීක්ෂා කරලා බලන්න. අනිත් එක තමයි ඉතින් ඔය කරුණු හින්දා සමහර විට යම් හිලව් කිරීමකට, කොම්ප්‍රොමයිස් කිරීමකට යන්න සිද්ධ වෙන්න පුළුවන්. එහෙම කියන්නේ සුළු වශයෙන් දැන් ඉමේජ් ක්වොලිටි එකේ සුළු අඩුවක් තියෙන එකක් අනික් දේවල් ඔක්කොගෙම හොඳයි, බජට් එකටත් ගැලපෙනවා කියන එකක් තමන්ට ඒක පිළිගන්න පුළුවන් නම් මේ තමන්ගේ පර්පස් එකට ප්‍රශ්නයක් නැහැ. මිල වැඩි වෙනවත් එක්ක බයිනොකියුලර් එකේ ක්වොලිටි එක වැඩි වෙනවා කියලා සාමාන්‍ය පිළිගැනීමක් තියෙනවා. ඒකේ සෑහෙන ඇත්තකුත් තියෙනවා. නමුත් මම අර කලින් කිව්වනේ ස්ටඩි එකක් ගැන කියන්නම් කියලා. 2013 දී කෝනල් යුනිවර්සිටි එකේ කෝනල් ලැබ් ඔෆ් ඔර්නිතොලොජි කියන එකෙන් කරපු ස්ටඩි එකක් තියෙනවා. ඉතින් මේ ස්ටඩි එකේදී ඒගොල්ලන්ට ආපු ප්‍රතිඵල අනුව ඒ ප්‍රතිඵල සමරයිස් කරලා ඒගොල්ලෝ පබ්ලිෂ් කරලා තියෙනවා එක ග්‍රාෆ් එකක්. සහ ඒ වගේම ඒගොල්ලන්ගේ සමරයිස් ඩේටා ෂීට් එක, ෆුල් ඩේටා ෂීට් එක, ඒ කියන්නේ ඩේටා වල සමරි එක පබ්ලිෂ් කරලා තියෙනවා. මම මේ දෙකේම ලින්ක්ස් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. මේ ග්‍රාෆ් එක බලුවාම බොහොම පැහැදිලිව පේන දෙයක් තමයි මිල වැඩි වෙනවත් එක්ක බයිනොකියුලර් එකේ ක්වොලිටි එකේ වැඩිවීමක් වෙනවා. හැබැයි එක්තරා දුරකට මිලේ එක්තරා දුරක් දක්වා තමයි මේ වැඩිවීම ලොකුවට වෙන්නේ. එයින් පස්සේ මිල ලොකුවට වැඩි වුණාට ක්වොලිටි එකේ, ඉමේජ් ක්වොලිටි එකේ නැත්නම් ඕවරෝල් ක්වොලිටි එකේ ඒ තරම් ලොකු වැඩිවීමක් වෙන්නේ නැහැ. ඉතින් එතකොට ඒ කියන්නේ අර එක්තරා ක්වොලිටි එකකට ආවට පස්සේ අපි තව වෙන මුදල් ප්‍රමාණයක් වේදම් කළයි කියලා අපිට ඒ මුදල් ප්‍රමාණයට සරිලන ක්වොලිටි වැඩිවීමක් ලැබෙන්නේ නැහැ. ඔයාලට ලින්ක් එකට ගිහිල්ලා ඒ ග්‍රාෆ් එකේ මේ තියෙන මේ ඩොට්ස් වලට කර්සර් එක ගෙනිච්චාම ඒ එක ඩොට් එකෙන් කියන්නේ මොන බයිනොකියුලර් එකද, මොන බ්‍රෑන්ඩ් එකේ, මොන මොඩල් එකද කියන එක සඳහන් පෙන්නනවා. ඒකෙන් ලොකු තීරණයක් කරගන්නත් පුළුවන්කම තියෙනවා. පෞද්ගලිකව මමත් දැකලා තියෙනවා මේ රිවිව් එකේ තියෙන තරම් මේ ස්ටඩි එකේ තියෙන තරම් ලොකු ප්‍රමාණයක් බයිනොකියුලර්ස් මම බලලා නැති වුණත් ඔය රේන්ජ් එකේ කොහොම මේ වෙනසක් තියෙනවා කියන එක මමත් පෞද්ගලිකව දැකලා තියෙන දෙයක්. ඒ වගේම මේ ලින්ක්ස් මං කිව්වා ලින්ක්ස් දෙකක් දාන්නම් කියලා. ඒ ලින්ක්ස් දෙකෙන් දෙවෙනි එකේ තියෙනවා සම්පූර්ණ ඩේටා ටිකේ සමරි එක. ඒ සමරි එකට ගියාම ඒකේ බ්‍රෑන්ඩ්ස් ගැන උනන්දුවක් දක්වන අයට බ්‍රෑන්ඩ්ස් එක්කම 2013 තිබුණු ප්‍රයිසස් එක්ක ලොකු විස්තරයක් තියෙනවා. තීරණය ගන්න පහසුවක් කරගන්න පුළුවන් දෙයක් ඒක. ඉතින් එතකොට අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන ඔය ටික ඊළඟ වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. පරිස්සමෙන් ඉන්න.